right? I want this will not have a Mama, you know what I'm going to get? Oh, sir. Inang, ada tapi purdu vidiyata ma putta lagi ganti panti wedi ka aarambha karannai hadanne hitanne singala aluthawu bemusse api hamba wena palaweni dawasa putta lagi mic off karaganne hemoma oh singala hindu aluthawu den passe api hamba wena palaweni dawasa tama ada ehenam labuwawu singala hindu aluthawu de putara dura siyu denata ma සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මුලින්ම සර් ප්‍රාර්ථනා කරනවා අද පන්තියේ පුංචි අඩුවීමක් තියෙනවා මොකද මේ විදුලිය විසන්දි වීම නිසා වෙන්නේ නැති මට කීපෙනේ කතා කරලා කිව්වා නමුත් එයාලා report කරපෝ පන්තිය බලන්න පුළුවන් එයාලට ගැටලුවක් නැහැ ඒ නිසා අපි අද පුරුදු විදිහට පුතරගේ පන්තිය වෙල ටික පිළිවෙල කරගෙන යන්න අවශ්‍ය වෙනවා තේරුණා අතර හරි එතකොට මේ සති කීපයක් මම දැන පුතරගේ පන්තියේ පිළිවෙලට කරගන්න බැරි වුණා ඒක ප්‍රධාන හේතුව තමයි විදුලිය විසන්ති වීම. නමුත් අද අපිට ප්‍රශ්නයක් නැහැ. පුතරගේ පන්තියේ බොහොම පිළිවෙලට කරගෙන යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ නිසා හැමෝම උනන්දු වෙන්න මහන්සි වෙන්න කැපවීමේ යුක්තව පන්තිය වැඩටි කරන්න පුතේ හැමෝම තමයි අපිට පුළුවන් වෙන්නේ හොඳ රකුණු ටිකකට යන්න හැකියාව ලැබෙන්නේ. සයිකින් හොඳ මහන්සි වෙලා උනන්දු වෙටි කරගන්න එක අත්‍යවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි මේ දවස්වල පුතර දකින්න ලංකාව පුරාම නේද ගැටලු ගොඩක් තියෙනවා නේද සමහරු ගෑස් පොලිමේ ඉන්නවා සමහරු තෙල් පෙට්‍රල් පොලිමේ ඉන්නවා සමහරු ඉසර පොලිම් වල ඉන්නවා නේද පුතලගේ අමර තාත්තලා සමහර විට එහෙම ඉන්නවා ඇති ඉතින් මොනවා වුණත් ඉගෙන ගන්නවා හැර වෙන විකල්පයක් නැහැ නේද පුතේ ඉගෙන ගන්නවා හැර වෙන විකල්පයක් නැහැ ඒ නිසා මොන ප්‍රශ්නාවක් ඉතින් ඉගෙන ගන්න හොඳ මහන්සිලා සමහර වෙලාවෙන් ඉස්කෝල වලට යන්න වෙන තත්ත්වයක් තියෙනවා නේද බස් රථයෙන් යන තත්ත්වයක් තියෙනවා ඒ වගේ ගැටලු ගොඩක් තියෙනවා ඉතින් කොහොම වුණත් පුතරට අපේ පන්තියට සම්බන්ධ වෙන්න ගැටලුවක් වෙන්නේ නැහැ මොකද පන්තියට සම්බන්ධ වෙන්නේ ගෙදර ඉඳලාමනේ ඒ නිසා පුතරට පුළුවන් පිළිවෙලට අපේ පන්තිය වල ටික අපහසුතාවයකින් තොරව කරගෙන යන්න කාට හරි හදිසිය පන්තියට සම්බන්ධ වෙන්න බැරි වුණොත් රෙකෝඩ් කරපු එක අපි දානවා ලින්ක් එක ඒ නිසා පුතරට ඒ ලින්ක් එක සම්බන්ධ වෙලා පන්තිය රෙකෝඩ් කරපු එක බලන්න පුළුවන් ඒ නිසා මම හිතන්නේ කාටවත් අසාධාරණයක් ගැටලුවක් සිද්ධ වෙන්නේ නැහැ අපේ පන්තිය හරිද right එනම් අපි ගිස්සප්පියේ නෙවෙයි ඉස්සර සතිය වගේ මම අපිට හැටියට අපි කතා කරපු තැනට චුට්ටක් යමු නේද අවුරුද්දත් එක්ක ඒව අමතක වෙලාද දන්නේ නැහැ නේද සල් චුට්ටක් බලමු පුතේ ගිස්සප්පියේ ඉස්සර සතිය කතා කරපු දේවල් වලට ගිහලා චුට්ටක් මතක් කරගෙන අපි මේ දේවල් ආයේ මතක් කරලා ගණන් ටිකක් හදාගන්න පුළුවන්ද කියලා පුතල මතක ඇති සර් ඉදියේ අවසානයේට පුතලගේ කාලය කියන පාඩමේ එතකොට වෙලාව කියන්නේ කොහොමද අපිට වෙලාව කියනකොට ඔරලෝසුවේ කටු තුනක් තියෙනවා තත්පර කටුව තියෙනවා මිනිත්තු කටුව තියෙනවා පැය කටුව තියෙනවා එතන මේ කටු තුනම ආශ්‍රය කරගෙන පුතල වෙලාවක් කියන්නේ කොහොමද වෙලාව කියන ආකාර දෙකක් සර් පුතලට කියලා දුන්නා ඉතින් ඒ ආකාර දෙකම බොහොම නිවැරදි පුතලට කැමති ආකාරයකට වෙලාව කියන්න පුළුවන් හැබැයි ඒ ආකාර දෙකම හොඳට පුළුවන් වෙන්න ඕනේ මොකද විභාගෙදී අපිට සමහර විට එක ආකාරයකින් දීලා පුතාලගේ අනිත් ආකාරයෙන් අහන්න පුළුවන් ඒ නිසා ක්‍රම දෙකම හොඳට පුළුවන් වෙන්න ඕනේ සර් ක්‍රම දෙකම ඔයාලට හොඳට කියලා දුන්නා ඒ නිසා මම හිතන්නේ පුතාලට ගැටලුවක් නැතුව ක්‍රම දෙකම හොඳට අවබෝධ වෙලා ඇති කියලා ලොකු විශ්වාසයක් තියෙනවා අද අපි අලුත් වැඩකට යනවා මොකද මේ කොටස ගොඩාක් දරුවන්ට ගැටලුයි ගොඩාක් දරුවෝ වරද්දන කොටසක් තියෙනවා ඒ නිසා අද අපි බලමු මේ කොටස බොහොම පිළිවෙලට නිරවුල්ව පුතාලට කතා කරගෙන යන්නේ කොහොමද කියලා අලුත් මාතෘකාවක් අපිට හම්බෙලා මොකද පැය 24 ඔරලෝසු එතකොට ගීසත් අපි නතර කළේ ඔන්නතර පැය 24 ඔරලෝසුවෙන් වෙලාව කියන්නේ කොහොමද කියලා මම පුතාලට ගීසත් කතා කළේ නෑ එතකොට අද කියලා දෙන්නම් පැය 24 ඔරලෝසුවක් ආවොත් කොහොමද වෙලාව කියන්නේ චුට්ටක් ගැටලුයි වැඩි ගොඩාක් දරුවෝ වරද්ද ගන්නවා ඒ නිසා මම පුතාලට අද කියලා දෙන්නම් පැය 24 ඔරලෝසුවක් ආවොත් කොහොමද වෙලාව කියන්නේ කියලා එතකොට පැය 24 ඔරලෝසුවෙන් වෙලාව කියන කීතාව වැඩිගත් පුතාලට මොකද පැය 24 ඔරලෝසුවේ වෙලාව කියනකොට ගොඩාක් යාළුවෝ මේක වරද්ද ගන්නවා ඒ නිසා මම අද පුතාලට කියලා දෙන්නම් පැය 24 ඔරලෝසුවක් ආවොත් කොහොමද ඒ වෙලා ඒ ඔරලෝසුව බලාගෙන පුතාලට වෙලාව කියන්නේ කොහොමද මේක සමහරව ලියන විදිය වරද්ද ගන්නවා කියන්න වරද්ද ගන්නවා ඉතින් පැය 24 ඔරලෝසුවේ වෙලාව කියන එක නේ වැදගත් වෙන්නේ මොකද අපිට පැය 24 ඔරලෝසුවේ වෙලාව කියන්න ගොඩාක් අවස්ථාවල ඉන්නේ අඩුවෙන් හැබැයි පුතාලට පැය 24 ඔරලෝසුවෙන් වෙලාව ලියන්න එනවා
ඒකනි සාපි මෙන්න මේ කතාව හොඳට අවබෝධයෙන් යුක්තව කළොත් උතරාට ගැටලුවක් වෙන්නේ නැහැ. එතන මම පුතරාගෙන අතර වෙලා ඉන්න උදැන්ට චුට්ටක් යන්න. හොඳට බලන්න පුරා. මෙන්න මෙතන අපි අතර වෙලා ඉදී. Right. උතරාට පේනවා ඇති මම ෂෙයාර් ස්ක්‍රීන් දාලා තියෙනවා. අපි මෙන්න මෙතන ඉන්නේ හොඳට බලන්න. අපි ඉස්සලා පැය 24 ඔරලෝසුවක් වෙලාව කියන්න කලින් අඳින්නේ කොහොමද කියලා බලන්න ඕනේ. මෙන්න මම පැය 24 ඔරලෝසුවක් අඳිනවා. හොඳට බලා ගන්න. පුතලා දන්නවා මෙතන තියෙන්නේ 12. එහෙනම් මෙතන 6 වෙනවා. මෙතන 3 වෙනවා. මෙතන 9 වෙනවා. මෙතෙන්ට 1යි 2යි දැම්මා. 3 තියෙනවා. 4යි 5යි දැම්මා. 6 තියෙනවා. 7 තියෙනවා. 8 තියෙනවා. 9 තියෙනවා. 10යි 11. ඔන්න පුතලගේ ඔරලෝසුව. මේක අපි සාමාන්‍යයෙන් නේද අපි දන්න ඔරලෝසුව. ඒ කියන්නේ gedara තියෙන ඔරලෝසුවේ මෙන්න මේ විදිහට තමයි පුතලා ගිලක්කන් තියෙන්නේ. උදේ පැය 24 ඔරලෝසුවට යනකොට පැය 24 ඔරලෝසුවට යනකොට අපි මේක ඉලක්කම් 24ෙන්ද හදාගන්න ඕනේ. එහෙනම් පුතලා මතක තියාගන්නවා දැන් එකෙන් පටන් අරගෙන ඔබෝම ගිහිලා කියෙන් දවුරුනේ 12 එන්නේ. එහෙනම් අපි ඊළඟට දාන්න ඕනේ කියද 13. ඒ 13 සමහර විට මෙන්න මෙතනත් පුතලාගේ තියෙනවා. නැතත් මෙහෙත් තියෙනවා. ඒක කොහෙන්ද වුණත් ගැටලුවක් නැහැ. පුතලාගේ එක කෙලින් තමා කී දෙන්න ඕනේ 13. දෙක කෙලින් එන්නේ එතකොට කීයද 14. 3 කෙලින් 15, 4 කෙලින් 16, මෙතෙන්ට 17, මෙතෙන්ට 18, මෙතෙන්ට 19, මෙතෙන්ට 20, මෙතෙන්ට 21, මෙතෙන්ට 22, මෙතෙන්ට 23, මෙන්න මෙතෙන්ට 24. ඔන්න පැය 24 ඔරලෝසුව. එතකොට මතකේ තියාගන්න හරි ලේසියිනේ. 12න් ඉවර වුණාට පස්සේ 1ට 13. 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, අන්න 24. මේක මුංජි රහසක් වෙනවා ඔයාලට කියලා දෙන්න. එතකොට පුතලාට පැය 24 ඔරලෝසුවෙන් ගලාව කියනකොට කිසිම අවස්ථාවකදී වරදින්නේ නැහැ. රහස මොකද්ද දන්නවද? පුතලා මට කිව්වනේ පෙරවරු සහ පස්වරු පේනවායි කියලා. පෙරවරුවයි පස්වරුවයි. දැන් මේ පෙරවරුව කියලා කිව්වේ මේක හොඳට අහගන්න හැමෝ. පෙරවරුව කියලා කිව්වේ හොඳට බලා ගන්න පෙරවරු. පෙරවරු කියලා කිව්වේ මධ්‍යම රාත්‍රී 12 ඉඳලා. මධ්‍යම රාත්‍රී 12 කියලා කියන්නේ තව ටිකකින් එන්නේ නේද පුතේ? දැන් අපි පුතලගේ වෙලාව 8යි කාලේ 9, 10, 11, 12. උන්න මධ්‍යම රාත්‍රී 12. 12 ඉඳලා හොඳට බලලා ගන්න 10වල් 12 වෙනකොට. ඒ කියන්නේ රාත්‍රී 12 ඉඳලා පෙරවරු 12 ඉඳලා අපි දැන් ඔය කියනවා මම මේක රාත්‍රී කියලා ගන්නම් කියලා ලේසි පුතාලට. රාත්‍රී 12 ඉඳලා ඊට පස්සේ 10වල් අපි කියනවා මධ්‍යාහ්න කියලා. 10වල් 12 වෙනකන් කාලේ අපි කියන්නේ මොකද පෙරවරු. තේරුණාද? එතකොට මෙන්න මේ කාලය. දැන් රාත්‍රී 12 ඉඳලා 10වල් 12. ඒ කාලේ අපි කියන්නේ මොකද පෙරවරු. පුතේ පස්වරුව කියලා කියන්නේ මේක මුදල් දැනගන්න ඕනේ පුතාලා. මේක අමාරු වුණොත් පැය 24 න් ඔරලෝසිය වෙලාව කියන අමාරු වෙනවා. එතකොට 10වල් 12 ඉඳලා මේක හොඳට බලා ගන්න පුතාලා. 10වල් 12 ඉඳලා ආයේ රාත්‍රී 12 වෙනකන් කාලේ මොකද අපි කියන්නේ පස්වරුව. දැන් ඔබ පුතාලට ගිය සති ඉස්සර කතා කළානේ පෙරවරුව කියලා කියන්නේ රාත්‍රී මධ්‍යම රාත්‍රී 12 ඉඳලා 10වල් 12 වෙනකන් කාලේ.
ඊට පස්සේ පස්වන්තුව කියලා කියන්නේ දහවල් 12 ඉඳලා අහපව් ආයේ 12 1 2 3 4 5 එම ගිහිල්ලා ආයේ රාත්‍රී 12 වෙනකොට කාලේ මොකද අපි කියන්නේ පස්වරුව. ඔන්න මම දැන් රහස පුතාලට කියලා දෙන්න. පෙරවරුව ලියනකොට ඒ කියන්නේ පෙරවරුවේ තියෙන වෙලාව පුතාලගේ පැය 24 ඔර්ලෝසුවෙන් ලියනකොට හොඳට මතක තියාගන්න කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. පෙරවරු තියෙන කාලයක් පැය 24 ඔර්ලෝසුවෙන් ලියනකොට කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි පස්වරුවේ තියෙන වෙලාවක් පුතාලගේ පැය 24 ඔර්ලෝසුවෙන් ලියනකොට මේ ඔර්ලෝසුවේ දාපු විදිහටම ඉලක්කම් ටික වෙනස් වෙන්න ඕනේ. එතකොට ඔන්න රහස දැන් දන්නවා. පෙරවරු වෙලාවක් ලියනකොට පුතාලගේ පැය 24 ඔර්ලෝසුවෙන් ලියනකොට වෙනසක් වෙන්න බෑ. හැබැයි පස්වරු වෙලාවක් ලියනවා නම් අනිවාර්යෙන් පැය 24 ඔර්ලෝසුවෙන් වෙනසක් වෙනවා. එතකොට පෙරවරු කාලයක් දුන්නොත් පුතාලට පැය 24 ඔර්ලෝසුවෙන් 12 ඔර්ලෝසුවෙන් එකම ආකාරයකට තියෙන්න ඕනේ. හැබැයි පැය 24 ඔර්ලෝසුවෙන් පස්වරු කාලයක් දුන්නොත් මොකද වෙන්නේ? අන්න පුතාලගේ වෙනස අපි බලන්න ඕනේ මොකද්ද කියලා. මෙන්න මේක පුතාලා හොඳට තේරුම් කරගන්න ඕනේ. ඔන්න මම දැන් වෙනසක් වෙලාවක් දෙනවා. හොඳට බලා ගන්න පුතාලා. හොඳේ නැහැ. මේක ඉතාල වැදගත්. පෙරවරු හොඳට බලා ගන්න. පෙරවරු 7:30 අන්න පෙරවරු කාලයක්. පෙරවරු කාලයක්. පුතේ පෙරවරු 7:30 නම් පුතාලගේ පැය 24 ඔර්ලෝසුවෙන් ලියනකොට සර් කිව්වානේ වෙනසක් වෙන්නේ නැහැ කියලා. පුතාලා 7:30ම ලියනවා. ඔන්න 7:30. හැබැයි මතකේ තියාගන්න මෙන්න මේක ඔයාලා කරන්න ඕනේ. පුතාලගේ මෙතන තියෙන්නේ එක තිතක් නේද? හැබැයි පුතේ පැය 24 ඔර්ලෝසුවෙන් ලියනකොට අනිවාර්යෙන් මෙතන ඔයාලා තිත් දෙකක් දාන්න ඕනේ. ඒ වගේම මෙන්න මෙතෙන්ට සමහර අවස්ථාවල පුතාලගේ උම බින්දුවක් දාලා තියෙනවා. එතකොට පෙරවරු කාලයේ ලියනකොට 7:30 නම් 7:30මයි එන්නේ. හැබැයි එක තිතක් වෙනුවට මොකද වෙන්න ඕනේ 32ක් වෙනවා. මෙන්න මෙතන සමහර අවස්ථාවල පුතාලගේ බින්දුව දාලා තියෙනවා. එතකොට මෙතන ඉලක්කම් දෙකයි මෙතන ඉලක්කම් දෙකයි ඉන්න ලියන්න ඕනේ. පැය 24 ඔර්ලෝසුවෙන් ලියනකොට මේ පෙරවරු 7:30 කියලා කියන්නේ ඔයාලගේ ඉස්කෝලේ ආරම්භ කරන වෙලාව. එතකොට පුතේ මේ වේලාව පැය 24 ඔර්ලෝසුවෙන් ලියන්නේ මෙන්න මේ විදිහට. පෙරවරු කාලයක් ඉඳා වෙනසක් වෙන්නේ නැහැ. හරිද රයි? අපි බලමු ඊළඟට පස්වරු 7:30. පස්වරු 7:30. ඔන්න හොඳට බලන්න. පස්වරු 7:30 කියලා කියන්නේ අපේ පන්තිය පටන් ගන්න පැය භාගයකට කලින් වෙලා. අන්න මේක ලියනකොට හොඳට බලා ගන්න 7. මෙන්න 7 තියෙනවා. 7 කෙලින් තියෙන ඉලක්කම තියෙද? 19. හරි පුතේ 19යි 32ක් දාලා මෙතන ගන්න කීයද? 30. ඔන්න අපි පැය 24 ඔර්ලෝසුවෙන් ලියන විදිය. පුතාලට හරි ලේසිනේ වැඩේ. පෙරවරු කාලයක් නම් වෙනසක් කරන්නේ නැතුව ලියනවා. පස්වරු කාලයක් නම් මෙන්න මේ ඉලක්කම් ටික දිහා බලලා වෙලාව ලියනවා. තව වෙලාවක් ගමු අපි බලන්න. මෙන්න බලන්නකෝ. රයිට්. ඉස්සලම පෙරවරු කාලයක් ගන්න. හොඳට බලා ගන්න. රයිට්. මම ගන්නවා පුතාලගේ 10:45. ඔන්න පෙරවරු 10:45. ඔයාලා දන්නවා පැය 24 ඔර්ලෝසුවෙන් ලියනකොට වෙනසක් වෙන්නේ නැහැ. 10:45 මම ලිව්වා එක තිතක් වෙනුවට තිත් දෙකක් දැම්. ඔන්න පෙරවරු 10:45. වෙනස ඔයාලා තේරුම් ගන්න. තිතක් වෙනුවට තිත් දෙකක් එනවා විතරයි. පුතේ පස්වරු 10:45 කියලා කිව්වොත් අන්න 10 වෙනුවට කියලා තියෙන්නේ. මේ තියෙන්නේ 10. 10 කෙලින් තියෙන කීයද? 22යි. අන්න 22යි 32ක් දාලා කීයද? 40. දැන් හරිනේ. කාටවත් ගැටලුවක් නැහැනේ. පුතාලගේ පෙරවරු කාලේ එනවා නම් එහෙමම ලියන්න 32ක් දාලා. හැබැයි පස්වරු කාලේ එනවා නම් හොඳට මතක තියාගන්න ඕවාලා එක තිතක් වෙනුවට 32ක් එන්නත් ඕනේ. මෙන්න මේ 24 අපි දාලා තියෙන රවුමේ ඉලක්කම් වලින් මෙතන වෙලාව කීයද කියලා බලා ගන්නත් ඕන. ඔන්න ඕක මගේ දරුවෝ හොඳට මතක තියාගත්ත නම් පුතාලට ගැටලුවක් වෙන්නේ නැහැ. ඔච්චරයි මට පුතේ පැන්සිය ප්‍රොග්නොසිස් පුතාලට කියලා දෙන්න තියෙන්නේ. කතාව පැහැදිලිද? එතකොට මේක හැමෝටම තේරුණාද? තව කවුරු හරි අමාරු කෙනෙක් ඉන්නවද මේක මට කියන්න පුතේ? කාට හරි ගැටලුවක් තියෙනවද?
මම මේ කියපු කතාව හොඳට පුතාලට තේරුණාද? හරි නේද? හැමෝටම තේරුණා නේද කියලාවත් නැහැනේ. හරි. එහෙනම් අපි පුංචි මාතෘකාවක් ලියාගමු පුතාලගේ පොතේ. පුංචි මාතෘකාවක් ඔය පුතාලගේ ස්ක්‍රීන් එකේ තියෙන රෝස පාටින් වගේ තියෙන මාතෘකාව තමයි අපි ලියන්නේ. මෙහෙම ලියාගමු. පැය 24 උරුලෝසුවෙන් වේලාව කියවීම. පැය 24 උරුලෝසුවෙන් වේලාව කියවීම. පැය 24 උරුලෝසුවෙන් වේලාව කියවීම. මාතෘකාව ලියාගන්න ලස්සනට පැය 24 උරුලෝසුවෙන් වේලාව කියවීම. කියවමු කියලා ලියන්න එපා කියවීම. පැය 24 උරුලෝසුවෙන් වේලාව කියවීම. පැය 24 උරුලෝසුවෙන් වේලාව කියවීම. හරිද? රයිට්. ඔන්න මාතෘකා. පාඩේ පෑණි කියුණා ග්‍රැක් එක ඇඳලා ලස්සනට හදාගන්න පුළුවන්. පැය 24 උරුලෝසුවෙන් වේලාව කියවීම. හරිද? රයිට්. දැන් පුතාලා පහලින් ඉෂ්ඨාමාක්‍යයක් දාලා ලස්සනට ලියා ගන්නවා. පහලින් ඉෂ්ඨාමාක්‍යයක් දාලා ලස්සනට ලියා ගන්නවා. මෙහෙම ඉෂ්ඨාමාක්‍යයක් දාලා ඉෂ්ඨාමාක්‍යයක් දාලා මෙහෙම ලියාගමු. හොඳට පැහැදිලිව මේ වැඩේ කරන්න ඕනේ. ඉෂ්ඨාමාක්‍යයක් දාලා පැය 24 උරලෝසුවෙන් පැය 24 උරලෝසුවෙන් දැන් උරලෝසුවක් කියලා ගන්නකො පැය 24 උරලෝසුවක් පැය 24 උරලෝසුවක් පහත ආකාරයට ඇඳ දැක්විය හැකිය තවතාවක් පැය 24 උරලෝසුවක් පහත ආකාරයට ඇඳ දැක්විය හැකිය පැය 24 උරලෝසුවක් පහත ආකාරයට ඇඳ දැක්විය හැකිය හරිද රයිට් දැන් මොන අපි ඉස්සෙල්ලාම කරන්නේ පැය 24 උරලෝසුවක් අඳිනවා පුතේ පුතලගේ මේ සර් ඇඳලා තියෙන උරලෝසුව ලස්සනට පුතාලා අඳින්න ඕනේ ගෙදර කප කටුවක් හරි නැත්නම් වෘතා කියලා තමයි මේක පුතාලා ඉලක්කම් දානකොට පාට පෑන් දෙකකින් දැම්මා නම් ගොඩාක් හොඳයි. එතකොට හොඳට පේනවා. එතකොට පාට පෑන් දෙකකින් ඉලක්කම් දාලා ලස්සනට පුතාලා මේක ඉස්සෙල්ලාම ඇඳ ගන්නවා උරුලෝසු මූණත. ගොඩාක් ලොකුවට ගන්නත් එපා. ගොඩාක් කුංචියට ගන්නත් එපා. ඒ මොනොත් කැතයි නේද පුතේ? ඔව් කියන පුතේ. අර thank you. මේ තරුවක් දාලා ලියා ගන්න කියලා පැය 24 උරුලෝසුවක් කියන එක විතරද කිව්වේ? නෑ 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 නෑ. පැය මට ලියපු කෙනෙක් ආයි කියන්න පුතේ. ඔව්. පැය 24 උරුලෝසුවක් පහත ආකාරයට ඇඳ දැක්විය හැකිය. ආන්න හරි. පැය 24 උරුලෝසුවක් පහත ආකාරයට ඇඳ දැක්විය හැකිය පුතා හරියට ලියාගන්න පැය 24 උරුලෝසුවක් පහත ආකාරයට ඇඳ දැක්විය හැකිය හැමෝම වීඩියෝ ඔන් කරන්න රයිට් දැන් ඔන්න ලස්සනට මේ වගේ පැය 24 උරුලෝසුවක් පුතාලා ඇඳ ගන්නවා සර් ඇඳපු විදිහ මතකනේ පුතාලට දැන් උදාහරණයක් විදිහට මෙන්න මේ වගේ ගෙදර තියෙනවා නම් නේද මේ වගේ මේ වෘතාකාර මූණක් ඇඳ ගන්න මේ වගේ මේ උජි කෝපයක් ගන්න පුළුවන් නේ එනතන කව කඩුව තියෙනවනම් ඒත් ගැටලුවක් නෑ. මෙයාගේ පුංචි කෝපයක් ගන්න පුළුවන්. එක එක જાතිය වෙයි තින් ගන්න පුළුවන්. අපි වෘතාකාර හැඩනේ මේ මෙන්න මේ වගේ ඔය අර කොළඹුල කියනවට තියන්නේ නේද මෙන්න මේ වගේ එකක් ගන්න පුළුවන් නේද? එක එක જાතිය ඒවා තියෙනවා ඉතින් වෘතාකාර හැඩ අඳින පුරාම ලොකු එකක් ගන්න එපා. ඒක උකට වෙනවනේ. ඒ නිසා සාමාන්‍ය වෘතාකාර හැඩයක් අඳින්න පුළුවන් නැත්නම් මෙන්න මේ වගේ සෙලෝ ටේප් එකක් ගන්න පුළුවන් මේ. මෙයාගේ සෙලෝ ටේප් එකක් ගන්න පුළුවන්. සර්ගේ මේ සුර දිනවස් පුතාලා මම පින්නුවේ. ඉතින් Tamante ඒ වගේ එකක් අරගෙන අඳින්න පුළුවන්. හොඳේ රයි. ඇඳ ගන්න ලස්සනට පුතාලා. ලස්සනට ඇඳ ගන්න ඕනේ. පුංචි වෙලාවක් දෙන්නම් පුතාලට. ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා ඕනනම් කව කටුවක් ගත්තත් වැරද්දක් නැහැ. ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා ඕනනම්
screen එකේ දාලා තියෙනවා ලස්සන දැනගන්න පුතේ ඔක අතින් මැන්දලා පුරුදු වෙන්න ඕන හොඳේ අතින් මැන්දලා හොඳට පුරුදු වෙන්න ඕන සර් මොකද්ද කරන්න කිව්වේ මම කිව්වේ පුතේ පුතාලට සර් බෝඩ් එකේ දාලා තියෙනවා නේද ඔරලෝසුව අන්නේ ඔරලෝසු මූණට ඇඳගන්න කියලායි කියන්නේ ඔරලෝසු මූණට ඇඳගන්න කියලා කියන්නේ හොඳේයි එතකොට මම බෝඩ් එකේ දාලා තියෙන ඔරලෝසු මූණට ඇඳනනම් හරි ඒ මූණතම තමයි පුතාලගේ ස්ක්‍රීන් එකේ තියෙන්නේ හරිද රැ ඉස්සෙල්ලාම මේ ඔරලෝසු මූණට ලස්සන ඇඳගන්න පුතාලා ලස්සනට ඇඳගන්න ඔරලෝසු මූණට ලස්සනට හැමෝම ඇඳගන්න කවුරුත් තනියම උත්තරේම ලියන්න යන්නේ නැහැ සර් කියලා කෙනෙක්ක් ඉන්නවා හරි සර් හරි හැමෝම හරි සර් හරි පුතේ තවන් දිනා ඉන්නවද ඔව් සර් හරි පුතා අඳින කලබල නැතුව අඳින්න සර් ඔරලෝසු පෙන්වන්නකෝ ආචෝටක් ඉන්න හරි පුතේ මේ දින ඔරලෝසු කොහොනේ ඇඳ ගන්න පුතා අස්සන්ට ඇඳ ගන්න කටු අඳින්නේ නැහැ ඔරලෝසුවේ කටු අඳින්නේ නැහැ මූණත විතරයි අඳින්නේ අපිට කටු ඕනේ නැහැ කටු අඳින්න ඕනේ නැති හින්දා ඔව් කටු අඳින්නේ නැහැ පුතේ හරි නේද ආරයි ඔන්න දැන් මම මෙන්න මේ ප්‍රශ්නෙට යනවා හරිද රැ පුතාලා ප්‍රශ්නාංක පහ කියලා දාලා ලියන්න ඕනේ නැහැ මේක පැය 12 ඔරලෝසුවෙන් දැක්වෙන වේලාව පැය 24 ඔරලෝසුවෙන් වේලාවෙන් ලියන්න කියලා ලියන්න ඕනේ නැහැ පුතාලා මෙන්න මේ වගුව ඇඳ ගන්න පුතාලා ලස්සනට මේ වගුව රයිට් සර්ුත් අඳිනවා ලස්සනට ඔය වගුව ඇඳ ගන්න හැමෝම වගුව ලස්සනට ඇඳ ගන්න හොඳේ රයිට් ප්‍රශ්නාංක කීයද පහ කියලා දාලා වගුව ලස්සනට අඳින්න ඕනේ ලස්සනට වගුව අඳින්න ලස්සනම වගුව අඳින්න හොඳේ පැය 12 ඔරලෝසුවේ වේලාව වේලාව මෙතෙන්ට පැය 24 ඔරලෝසුවේ වේලාව පැය 24 ඔරලෝසුවේ වේලාව පුතා ලස්සනට හදා ගන්න ඕනේ මට හදා ගන්න නැතුව
ඇඳගන්නවා විතරයි කවුරුත් තනියම ලියන්නේ නැහැ. අඳිනවා විතරයි කවුරුත් ලියන්නේ නැහැ. පෙරවරු 10යි 45. පෙරවරු 10යි 45. පස්වරු 9යි 40. පස්වරු 9යි 40. පෙරවරු 4යි 15. පෙරවරු 4යි 15. පෙරවරු 11. පෙරවරු 11. පස්වරු 3යි 3යි 20. පස්වරු 3යි 20. පස්වරු 10. පස්වරු 10. හරිද රයිට් ආ පුතාලගේ මේ පැත්තේ තියෙන පැය 24 රොල්ලෝස්ුවෙන් ලියා ගන්නා විදිහ අපි බලමු පැය 24 රොල්ලෝස්ුවෙන් ලියා ගන්නා විදිහ පුතාලා ඉස්සෙල්ලාම ලස්සනට මේ වගුව ඇඳ ගන්න උත්තර කවුරුත් අණියම ලියන්න යන්න එපා උත්තර ලියන හැටි මම කියලා දෙන්නම් පුතාලා ලස්සනට මේ වගේ වගුව හදා ගන්න ස්ක්‍රීන් එකේ තියෙනවා බෝඩ් එකේ තියෙනවා හොඳේ ඒක ලස්සන හදා ගන්න වගුව කවුරු තනියම කරන්න යන්න එපා පුතේ සර් කියලා දෙනකන් ඉන්න කවුරු තනියම කරන්න යන්නේ නැහැ සර් කියලා දෙනකන් ඉන්න බෑ වගුව ලස්සනට ඇඳ ගන්න අලි රූල තියලා නේද ඈ ලස්සනට පිළිවෙලට වැඩි අපි කරගෙන යමු ඈ ඇඳගත්තා සර්. හරි පුතේ. හැමෝම ඇඳලා ඉවරද? නෑ සර්. ඇඳගත්තා සර්. ඔව් හරි පුතේ හරි. තව අඳිනේ අඳින්නකෝ ලස්සනට. අඳිනේ හැමෝම ලස්සනට වගු ඇඳ ගන්න හොඳේ. සර් වෙලාව දෙන්නම්. අපිට මොකද කලබලේ මේවා කරන්න බෑ පුතේ. ඈ එහෙම වුණත් එම ඔයාලට හරි ඇඬුවක් නැහැ නිසා බොහොම පිළිවෙලට පන්ති වලට යන්න ඕනේ. ඇඳගත්තද? හරි. තව අඳිනා ඉන්නවද? ආ. දැන් හැමෝම හරි නේද? ආ. දැන් හොඳට බලා ගන්න පුතාලා. ආ. දැන් ඔන්න මෙතන උත්තර දෙක දාලා තියෙනවා.
අපි ඒ දෙකත් ආවේ විදිය චුට්ටක් බලමු පුතේ හරිද රයිට් ආ ඔන්න පුතාලගේ තියෙන පෙරවරු කියලානේ එහෙනම් පුතාලට මං කිව්වා පෙරවරු නම් වෙලාවේ වෙනසක් කරන්නේ නැහැ එහෙනම් අපි ලිව්වා 10යි 32ක් දාලා කීයද 45 ඒ 24 රෝස් වෙන ලියනකොට පෙරවරු පස්වරු ලියන්නේ නැහැ ඒක හොඳට මතක තියාගන්න පෙරවරු පස්වරු මුකුත් ලියන්නේ නැහැ නිකම් අපි ලියනවා මේක පස්වරු පස්වරු නම් අන්න වෙලා වෙනස් වෙන්න ඕන නවය කො නවය මේ තියෙන නවය නවය කියලා කියන්නේ 21යි නේ පුතේ නේද අන්න 21යි ඒකයි ස්ක්‍රීන් එකේ ලියලා තියන්නේ දෙක ආ ඒක තමයි ඔය ඒ දෙක සර මේ ගත්ත විදිය පුතලාට කියලා දෙන්නේ නවය නම් නවය තියෙන්නේ කීයද 21යි 32ක් දාලා මෙතන තියෙන්නේ කීයද 40 ඔන්න ඔය දෙක ලියලා තියෙනවා දැන් අපි බලමු ඉතුරු ටික ලියන්නේ කොහොමද කියලා හොඳට බලන්න මේක තියෙන්නේ පෙරවරු පෙරවරු නම් වෙනසක් වෙන්නේ නැහැ අන්න එහෙනම් ලියුවා 4යි මෙතෙන්ට පුතාලා බිංදුවක් දාන්න ලස්සන වෙයි 32ක් දාලා මෙතෙන් තියෙන්නේ කීයද 15 අන්න පෙරවරු 4යි 15 ලියන්නේ මෙන්න මේ විදියට හරි නේද දැන් වරදින්නේ නැහැ නේද ආරයි මේකත් තියෙන්නේ පුතාලගේ පෙරවරු පෙරවරු නම් වෙනසක් වෙන්නේ නැහැ 11 ලියුවා 32ක් දැම්මා මේ බිංදු දෙක එහෙමම දැම්මා ඔන්න පෙරවරු 11 හරිය ලේසියිනේ පෙරවරු නම් වෙනසක් නැහැ එච්චරයි අන්න පස්වරු වෙනසක් වෙනවා 3 කො 3 මෙන්න 3 තියෙනවා එතන තියෙන්නේ කීයද 15 ඔන්න ලියුවා 15 32ක් මෙතන තියෙන්නේ කීයද 20 ඔන්න 3යි 20යි කියලා කියන්නේ පස්වරු 24 රෝස්වෙන් 15යි 20යි දැන් හරි නේද වරදින්නේ නැහැ නේද අන්න හරි මෙන්න ඊළඟට ඔකේ පුතේ ඊළඟට යනවා ඕකට ඊළඟට කියන්නේ 22යි බිංදු 2 අන්න හරි පස්වරු නේද පුතේ පස්වරු නම් වෙනසක් වෙනවා 10 තියෙනවා මෙන්න මෙතන එනං එන්න ඕනේ කීයද 22යි 22යි 32ක් දාලා මෙතන දාගන්නවා කීයද බිංදු 2 ඔන්න පුතේ මේ තියෙන්නේ පැය 12 රෝස්වෙන් මෙන්න අපි පැය 24 රෝස්වෙන් ලියා ගන්නා විදිය දැන් හරි නේද කාටවත් දැන් වරදින්නේ නැහැ නේද හැබැයි ඔව් මෙහෙම දෙයක් තියෙනවා දැන් පුතාලට මේ ඔඩ්ලෝසු මූර්තේ තියෙන ඉලක්කන් ටික අමතකන හරිද පුතාලට කුංචියට කොලේ ඔය ඔඩ්ලෝසු මූර්ත විභාගය වෙලාවෙ එඳ ගන්න පුළුවන් තේරුණාද ඒක නිසා කවුරුත් මේක පාඩම් කරන්න ඕනේ නැහැ පුතාලා දන්නවා 1 2 3 4 එහෙම දාගෙන ගිහිලා 12ට එකට ආව ගමන් කීයද දාන්නේ 13 ඒක හින්දා ඔඩ්ලෝසු මූර්ත පාඩම් කරන්න ඕනේ නැහැ කවුරුත් පුතාලට විභාගයේ වෙලාවේ ප්‍රශ්නයක් ඇහුව ගමන් පුතාට ඒ කොලේ පුතාලගේ මේ ඔඩ්ලෝසු මූණත ඇඳ ගන්න පුළුවන්. ඒක නිසා පුතාලා කාටවත් මේක ගැටලුවක් වෙන්නේ නැහැ. එතකොට ප්‍රශ්න දෙකයි මේකෙන් එන්නේ. එකක් පැය 12 ඔඩ්ලෝසුෙන් දීලා 24ට හරවන්න කියලා කියනවා. 24ෙන් අහපව 12ට හරවන්න කියලා කියනවා. ඉතින් අපි දැන් මේකලේ 12 වෙලාවේ තියෙන ඒවා නැත්නම් පැය 12 ඔඩ්ලෝසුෙ තියෙන ඒවා පැය 24ට අපි හැරෙව්වා. ඔය සර් කියලා දුන්න රහසින් පුතාලට ඕන ගානක් හදන්න පුළුවන් නේද? පෙරවරු වේ නම් වෙනසක් කරන්නේ නැහැ. හැබැයි 32ක් දාන්න ඕනේ. පස්වරු වේ නම් විතරක් වෙනසක් කරන. දැන් ගැටලුවක් නැහැ නේද? හැමෝටම පුළුවන් නේද වැඩි? ඔන්න ඔක ඔයාලා හොඳට මතකේ තියාගන්න. ඔච්චරයි පුතේ මට කියලා දෙන්න තියෙන්නේ පැය 24 රෝස්. දැන් පුතාලට ඕන වෙලාවක් පැය 12 හැඳුන්නොත් 24ට හරවන්න පුළුවන්. 24ෙන් වෙලාවක් දුන්නොත් 12ට හරවන්න පුළුවන්. තේරුණාද නැහැ? ආ. ඔන්න අපි ඊළඟ ප්‍රශ්නෙට යනවා. මේකත් හරි ලේසියි. මේ තියෙන්නේ ප්‍රශ්න අංක 6 කියලා දාලා පුතාලා ඇඳ ගන්න ඔය වගුවත් පුරවන්න එපා කවුරුත් කවුරුත් පුරවන්න එපා පුතාලා ඇඳ ගන්න වගුව පුරවන්නේ කොහොමද කියලා සර් කියලා දෙනවා සර්ත් ඔය වගුව අඳිනවා හොඳේ නැහැ ආ පුතාලා වගුව ඇඳ ගන්න ලස්සනට ඈ වගුව ඇඳ ගන්න මෙතෙන්ට තියෙන්නේ ඇයි 24 රෝස්වෙන් දීලා තියෙන්නේ අපි හරවන්න ඕනේ 12යි. හරිද? රයිට්. රයිට්. ලස්සන ඇඳ ගන්න. සරු තඳිනවා.
putra board එක ඕනනම් board එක බලන්න පුළුවන් screen එක ඕනනම් screen එක බලන්න පුළුවන් ඈ right උතරට කැමති විදිහකින් හදා ගන්න පුළුවන් ඈ right හරියට බලන්න වෙලාවන් 0.755 18 2යි 20 11යි 10 16යි 45 23යි 0.5 right ලියා ගන්න පුරවන්න එපා කවුරු සර් කියලා දෙන්න තේරුණාද right ආ ලස්සනට පුතලා වගු ඇඳ ගන්න ඉස්සෙල්ලා ප්‍රශ්න අංක කියලා 6 කියලා දාන්න ඕනේ පොඩ්ඩක් සුමුණටත් අඳින්න ඕනේ නෑ ඒ වඳින්නේ නෑ right ලස්සනට හදා ගන්න ඉස්සෙල්ලා ලස්සනට ඇඳ ගන්න Screen ke orang screen ke putar lagi dia nama, netang sir body ke dalah dia nama, right? Lesson ada kan? කවුරුත් අඳින්න එපා මේ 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 පුරවන්න එපා කවුරුත් බහුව ඇඳ ගන්න කවුරුත් පුරවන්න එපා ඈ right සර් කියලා නැකන් ඉන්න පුතේ And hari hemom ඇඳලා ඉවරද ඔව් සර් හරි ආයි දැන් ඔන්න හොඳට බලා ගන්න හරිද දැන් හොඳට පුතාලා බලා ගන්න එයාලා වෙලාවන් දෙක මෙතෙන්ද දාලා තිනවා ඒවත් කොහමද ආවේ කියලා සර් කියලා දෙන්න හොඳට බලා ගන්න ඔන්න දැන් 7:55 තියෙන්නේ පුතාලා දන්නවනේ 7:55 කියලා කියන්නේ දැන් මේක අනිවාර්යයෙන්ම වෙලාවේ වෙනසක් වෙලා නැහැ. ඒ කියන්නේ 13 14 15 16 ඉලක්කමක් නෙවෙයිනේ. එහෙනම් අනිවාර්යයෙන් පුතාලගේ මොකද්ද වෙන්න ඕනේ? පෙරවරු. අන්න පෙරවරු කියලා ලියනවා. පෙයන්න වයන්න දිලා 32. පෙරවරු 7:55 නම් මෙතෙන්ට දාගන්නවා 7:55. ඔච්චර. පැහැදිලිද වැඩේ? එතකොට පෙරවරු කියලා දැනගන්නේ මෙන්න මේ වටේ තියෙන ඉලක්කමක් කෙනෙහිින්ද? මේ ඉලක්කමක් වුණා නම් අනිවාර්යයෙන් මොකද වෙන්නේ පස්සර වෙන්න ඕනේ. අන්න ඒක පුතේ හොඳට මතකේ තියාගන්න. දැන් මෙතන තියෙන ඊළඟට 18 අන්න
18 නම් අනිවාර්යෙන් පස්වරු වෙලාවක් වෙන්න ඕනේ පුතේ. එහෙනම් අපි ගන්නවා මෙතෙන්ට පස්වරු 18යි නම් මේ තියෙන්නේ කීයද? 6. අන්න මෙතෙන්ට 6 දාලා බින්දු දෙකක් දාගත්තා. ඒ කියන්නේ පස්වරු කීයද? 6. දැන් හරිනේ. ඊළඟ එක. හොඳට බලන්න. 2:20. එහෙනම් පුතාලගේ මේ වටේ කියන වෙලාවක් එහෙනම් අපි දාගන්නේ මොකද්ද? පෙරවරු මොකද දාගන්නේ පෙරවරු වෙනසක් වෙන්නේ 2:20 හිම්මම ලියා පෙරවරු 2:20 දැන් හරි නේද 11:10 පුතලාගේ මේ වටේ තියෙන වෙලාවක් එහෙනම් මොකද අපි දාගන්නේ පෙරවරු පුතේ ඒක හිම්මම ලියා ගන්නවා කීයද 11:10 බලන්න ඔය ක්‍රමයෙන් හරි ලේසි නේද ගැටලුවක් නෑ නේද අන්න 16:45 උතේ 16 කියලා තියෙනවා නම් අනිවාර්යයෙන් මොකද වෙන්න ඕනේ පස්වරු වෙන්න ඕනේ ඔන්න ලිව්වා පස්වරු 16 නම් මේ තියෙන්නේ කීයද 4 4යි කීයද 45 4යි 45 හරිදාරයි ඔන්න අන්තිමේ එක කෙනෙක්ගෙන් අහනවා බලමු කවුද අහන කෙනා හරියට කියයිද කියලා රයි මට කියන්න මේක කවුද තීක්ෂණ පුතා අහගෙන ඉන්න තීක්ෂණ අවුසේ ආරයි පුතාට කියන්න පුළුවන්ද මේ වෙලාව මෙතෙන්ට උත්තරේ පුළුවන් සේ ඔක් කියන්න පුතේ පස්සරු 11යි 5යි ඔව් පුතේ අන්න 23 තියෙනවා නම් මේ එහෙනම් අනිවාර්යයෙන් මොකද වෙන්න ඕනේ පස්සරු වෙන්න ඕනේ 11යි කීයද 5යි ඔන්න පැය 24 ඩෝසුවෙන් දුන්නේවා අපි පැය 12 ඩෝසුවට හරවගමු දැන් හරිනේ දැන් කාටවත් ගැටලුවක් නැහැ නේද ඔන්න හදා ගන්නා විදිය දැන් මට කියන්න කවුරු හරි කතා කරලා පුතාලට සර් මට පැය 12න් පැය 24ට හරවන්න අමාරුයි පැය 24න් පැය 12ට හරවන්න අමාරුයි අන්න කියන්න බලන්න එහම දැන් කාටවත් ගැටලුවක් නැහැ නේද අන්න එහෙනම් ලස්සනට හදා ගන්න පුළුවන් දැන් තේරුණාද ආරයි වගු සම්පූර්ණ කරගන්න පස්සට වගු හදා ගන්න ඕන හැමෝම ලේඩි වෙරයිටි හරි උදේ හරි තව කීප දෙනෙක්ම කියනවා පේනවා හරි දැන් ඔන්න හැමෝටම පැය 12 රෝලෝසුවෙන් දුන්නොත් පැය 24 රෝලෝසුවට හරව ගන්න පුළුවන් ඒ වගේම පැය 24 රෝලෝසුවෙන් දුන්නොත් පුතාලට පැය 12 රෝලෝසුවට හරව ගන්න පුළුවන් ඒ කියන්නේ පෙරවරුවේ වෙනසක් වෙන්නේ නැහැ පස්වරුවේ තමා වෙනසක් වෙන්නේ පැය 24 රෝලෝසුවෙන් දිනනකොට 32ක් අනිවාර්යෙන් එනවා ඒව හොඳට මතකේ තියාගන්න අවශ්‍යයි තේරුණාද රයි උන් එතකොට අපි උතලගේ කාලය කියන පාඩම උතනින් අවසන් කරනවා තේරුණාද රයි හරි එතකොට ඊළඟ පාඩමට යන්නයි හදන්නේ මෙන්න උතලගේ ඊළඟ පාඩම අපි දැන් පාඩම් 8ක් මේ විදි අවසන් කරලා තියෙනවා උතලගේ ඊළඟ පාඩමට අපි යන්නේ මොකද්ද බෙදීම කියන පාඩමටයි යන්නේ. එතකොට අද අපි ඒකේ ඔක්කොම කතා කරන්නේ අපි ගණන් ටිකක් හදමු පුතේ. බලමු බෙදීම කරගන්න පුළුවන්ද කියලා නැහැ. පුතාලා මාතෘකාව ලියලා අලුත් පාඩමකට ලෑස්ති වෙමු. අද බෙදීම එක කියලා තියෙනවා. මාතෘකාව ලියාගන්න අපි බෙදීම එක. තේරුණාද? හරි. හදාගමු ලස්සනට. මාතෘකාව ලියලා ඉරියැද්දලා ලස්සන හදා ගන්න ඕනේ හොඳේ නැහැ. මොකද්ද?
bedima kunjirak dala ekak kiyala dala metenda name kiyala dala round karala lassanta hada gana mathuru bedima hari deh, right. Tengun apa itu ganite di, hamba bina, tawa, ita, pedagang pasar matamam pada api bedi makela kia, tema deh right. Samaharun ter, bedan dahari resi, abe samaharun ter dikat amaru beri. Ini sound na, ada kali pada ini magi, pedul herlu swing bisiatra dek kian de, bisiatra den dola hatta kian de, kila dunna magi. Walat sangkia bidan da lesi kami aser kira din. Itu kurang walat on sangkia wa dunut putar da bidan na kurugam be. Hebei sangkia bidi media pide cakere. Kata ngapa kena wa guna na wagu. Padan kere gatut kura lesi bina. Ya sama harun da dewaria, tungwaria, hatarwaria, paswaria knede. Padan eti. Hebei පාඩම් අයට බෙදීම ඉක්මනින් අපිට කරන්න පුළුවන්. හැබැයි පාඩම් නැති වුණොත් අපිට බෙදන්න ගියාම චුට්ටක් අමාරු වෙනවා. ඒ නිසා පුතාලා ගෙදර ඉන්නකොට ගුණන වගුව නැත්නම් චක්කරේ හොඳට පාඩම් කරගන්න ඕනේ. දවසට එකක් පාඩම් කළා නම් ඇති. තේරුණාද? දැන් උන අපි හිතමු දෙවාරයක් පාඩම් නැහැ. ඔන්න පුතාලා හෙට දෙවාරයක් පාඩම් කරගන්න. එතකොට අනේ දවස් පහක් යනකොට චක්කරේ පහක් පාඩම් ඔක්කොම පාඩම් කරන්න යන්න එපා. ආ සර් කිව්වානේ කියලා ඔන්න හෙට දවසේ 2යි 3යි 4යි 5යි ඔක්කොම පාඩම් කර. එහෙම ඕනේ. උදා හෙට දවසේ දෙවාරයක් විතරක් පාඩම් කරන්න. හෙට දවසේ දෙවාරයක් විතරක් පාඩම් කරන්න. ඊට පස්සේ ඊළඟ දවසේ 3 වාරයක් විතරක් පාඩම් කරන්න. ඊළඟ දවසේ 4 වාරයක් විතරක් පාඩම් කරන්න. ඒ වගේ පුතාලට දවසට එක චක්‍රයක් පාඩම් කරන්න බැරි කමක් නැහැ නේ පුතේ. හැමෝටම පුළුවන් දවසක එකක් පාඩම් කරගන්න කොච්චර වැඩ තිබ්බත් නේ හරිය ලේසියිනේ වැඩේ දවසක එකක් පාඩම් කරන්න පුළුවන් නේ ඒක නිසා චක්‍රයේ හොඳට පාඩම් කරගන්න ගුණනම පාඩම් කරන්නේ කොහොමද චක්‍රයේ තියෙන පොතක් ගත්තහම උඹ බලාගෙන සද්දෙර කියවන්න දෙවාරයක් එක දෙකයි දෙවාරයක් දෙක හතරයි දෙවාරයක් තුන හයයි අන්න එහෙම පුතාලා ලස්සන චක්‍රයේ කියවන්න කීවතාවක් විතර කියවන්න වෙයි. සමහරුන්ට නම් දහවතාවක් විතර කියවන්න හොඳට පාඩම් වෙනවා. සමහරුන්ට 15ක් විතර කියන්න වෙයි. 20 කියවනකොට නම් හැමෝටම හොඳට පාඩම් වෙන්න ඕනේ. ඊට පස්සේ අම්මා ළඟට ගිහලා මෙන්න අම්මේ මම දෙවාරිය චක්‍රය කියනවා හරිද කියලා බලන්න. තාත්තා ළඟට ගිහලා කියන මෙන්න මම දෙවාරිය චක්‍රය කියවනවා හරිද කියලා බලන්න කියලා තාත්තට පොත දෙන්න. එතකොට අන්න පුතා සද්දෙර කියන චක්‍රයේ දෙවාරයක් එක දෙකයි දෙවාරයක් දෙක හතරයි දෙවාරයක් තුන හයයි දෙවාරයක් හතරයි චක්‍රයේ මුදල් සද්දනගා කියවන්න. එතකොට පුතාලට බෙදීම හරිය ලේසි වෙනවා. අපි අර අපේ වචනෙන් කියනවා නම් කජු කණා වගේ බෙදී. හැබැයි පුතේ චක්‍රයේ පාඩම් නැත්තම් මේ වැඩේ අමාරු වෙනවා. ඒක නිසා ඔන්න ලබන සතිය වෙනකොට පුතා පුතාලා චක්‍රයේ පස්වරක් දක්වා පාඩම් කරගන්න. අද පාඩම් නැහැ කියලා කලබල වෙන්න එපා කවුරුත්. අද පාඩම් වෙන්න ඕනේ පුතාලට ලබන සතිය වෙනකොට හොඳට පාඩම් කරන්න. ඔන්න සර් කුංචි වැඩක් gedara දුන්නු. ලබන සතිය මං ඇහුවොත් එක්කෙනෙක් එක පාරම හත් වාරයක් තුන් වාරයක් පහ කීයද? අන්න කියන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඉතින් දැනටමත් සමහරු පාඩම් කරලා ඇති පුතේ. දැනටමත් කවුරුත් පාඩම් කරලා ඇති කමක් නෑ. දැන් පාඩම් කරලා තිනවනම් ගොඩක් හොඳයි. පාඩම් නැති යාළුවන්ටයි මම මේ කියන්නේ. ඉතින් පුතේ අමාරු නෑ ගණිතය. ඔන්නෝ කියන දේවල් ටික පුතාලගේ තියෙන්න ඕනේ. තේරුණාද? එතකොට ඔන්න හෙට දවසේ ඉස්කෝලේ මෑරිලා ඇවිල්ලා බත් ටිකක් තුම කාලා වොච් එකක් තුම දාගෙන පැයක් ගන්නකො පැයක් පැයක වෙලාවක් අරගෙන දෙවාරයක් පාඩම් කරගන්නකො පුතාල. සර් කියන විදිහට බත් ටික කරගත්තොත් පුතාලට කවදාකවත් ගණන් අමාරු කියලා කියන්නේ. ඒ ගොඩාක් අය කියන්නේ ගණන් අමාරුයි අනේ මට බෑ ගණන් හදලා මට ගණන් තේරෙන්නේ නැහැ මොමුනේ කියන්නේ. ඉතින් ඔය බලන්න දැන් පුතාලට පැය 12 රෝස් පැය 24 රෝස් කියලා දුන්නා කාටවත් අපේ හෙලි දෙන්න නැහැ. ගැටලුවක් නෑ නේද තේරුණානේ. එනසා හැමෝම මේ වැඩේ සර් කියන විදිහම කරා. තේරුණාද? අද කියලා දෙන්නම් පුතාලට බෙදීම කරන්නේ කොහොමද කියලා. තේරුණාද? රයිට්. මුද්‍ර බලා ගන්න මෙන්න.
මෙතින් හොඳට බලා ගන්න පුතලගේ අංක 1 කියනවා මොකද්ද ගැටලු විසඳන්න තේරුණාද එතකොට දැන් ඕන්න අපි ඉන්නේ පාඩමේ නම් මොකද්ද බෙදීම එතකොට ගැටලුවක් දෙනවා ගැටලුව මොකද්ද කරන්න අපිට විසඳන්න කියලා කියනවා පුතේ ගැටලුව විසඳනවා කියලා කියන්නේ බෙදීමක් කරන්න කියලා කියන්නේ අපි බලමු මේ වැඩේ කොහොමද කරන්න කියලා සර් කියලා දෙනවා ක්‍රමයක් ඒ විදිහම ඔයාලා කරන්න ඕනේ එහෙම වුණොත් තමයි හොඳ ලකුණු ටිකක් ගන්න පුළුවන් වෙයි තේරුණාද රයිට් මෙන්න බලන්න හොඳට බලන්න පුතා ඉස්සෙල්ලාම දාගන්න අංක 1 එක දාලා පුතලා රවුම් කරගන්න අංක 1 ඊට පස්සේ දාගන්න අංක 1 කියලා වරහණක් කොහොමද ප්‍රශ්නාංක තියෙන්නේ 1 දාලා රවුම් කරගත්තා 1 දාලා වරහණක් දාගන්න හරිද මෙන්න ඒක හොඳට අහගන්න අඹකෙඩි 89ක් සමානව පෙට්ටි දෙකකට දැමුව විට එක් පෙට්ටියක අඹකෙඩි කීයක් තිබේද අඹකෙඩි කීයක් ඉතුරු වේද හොඳට බලාගෙන ඉන්න බෝඩ් එක හොඳට බලාගන්න මේ වැඩේ කරන්නේ කොහොමද කියලා පුතේ ඔක්කොම අඹකෙඩි කීයක් තියෙනවද 89ක් තියෙනවා ඔක්කොම අඹකෙඩි කීයක් තියෙනවද 89ක් තියෙනවා පෙට්ටි කීයකට දාන්නේ දෙකකට දාන්නේ පෙට්ටි කීයකට දාන්නේ දෙකකට එහෙනම් මේක අපි බෙදන්න අටට බලනවා දෙකේවා කීයක් තියෙනවද ඒ කියන්නේ දෙවාරයක් චක්‍රය ඕන වෙනවා අද සර් කියන්න අටට දෙවාරයක් මේ දෙවාරයක් 1 2යි දෙවාරයක් 2 4යි දෙවාරයක් 3 6යි දෙවාරයක් 4 කීයද 8යි එහෙනම් පුතේ අටට දෙකේවා කීයක් තියෙනවද 4ක් තියෙනවා අන්නේ 4 ඔයාලා මෙතෙන්ට දැන් හරිද වැඩේ තව වතාවක් 8 ගත්තා 8ට දෙකේවා කීයක් තියෙනවද කියලා බැලුවා 8ට දෙකේවා 4ක් තියෙනවා එහෙනම් 4ක් දැම්මා දෙවාරයක් 4 උත්තරේ කීයද 8යි ඔන්න ඉරක් ඇඳගත් මේක හොඳට බලන් ඉන්න හැමෝම හරිද දැන් 8න් 8ක් අඩු කරගන්න උත්තරේ කීයද 0යි 8න් 8ක් අඩු කරලා හම් උත්තරේ කීයද 0 දැන් ඔයා මෙන්න මේ 9 පහලට ගේ මෙන්න 9 පහලට ගෙනා දැන් බලනවා 9යට දෙකේවා කීයක් තියෙනවද හොඳට බලන්න පුතේ ආයේ චක්‍රේ කියනවා මේ දෙවාරයක් 1 2යි දෙවාරයක් 2 4යි දෙවාරයක් 3 6යි දෙවාරයක් 4 කීයද 8යි දෙවාරයක් 5 ආවෝ 10 වෙනවා අපි ගන්නේ 9ට අඩුවෙන් තියෙන ගාන මොකද 9ට හරියටම දෙකේවා නෑ පුතේ එහෙනම් 9ට දෙකේවා කීයක් තියෙනවද 4ක් තියෙනවා හොඳට බලා ගන්න දෙවාරයක් 4 උත්තරේ 8යි 9න් 8ක් අඩු කළාට පස්සේ උත්තරේ කීයද 1යි දැන් හොඳට බලා ගන්න පුතලගෙන් ඇහුවේ එක පෙට්ටියකට අඹකෙඩි කීයක් එනවද 44ක් එනවා අඹකෙඩි කීයක් ඉතුරු වෙනවද කියලා අහනවා අඹකෙඩි කීයක් ඉතුරු වෙනවද එකක් ඉතුරු වෙනවා දැන් හරිනේ අඹකෙඩි ඔක්කොම 44ක් එනවා ඒ කියන්නේ එක පෙට්ටියකට අඹකෙඩි 44ක් එනවා ඊට පස්සේ අඹකෙඩි කීයක් ඉතුරු වෙනවද එකක් ඉතුරු වෙනවා එහෙනම් අපි පහලින් නැත්තම් පැත්තට වෙන්න ස්ථාමාක් එකක් දාලා ලියනවා ලස්සනට මෙන්න මෙහෙම පෙට්ටියක ඇති අඹකෙඩි ගණන පෙට්ටියක ඇති අඹ ගණන අඹකෙඩි ගණන සමානයි මෙන්න මේ උත්තරේ කියලා පෙට්ටියකට අඹකෙඩි ගාන 44යි ආයිෂ්ඨාමාක් එකක් දාලා ලියා ගන්නවා ඉතිරි අඹකෙඩි ගණන ඉතිරි අඹකෙඩි ගණන ඉතිරි අඹකෙඩි ගණන කීයක් තියෙනවද එකක් තියෙනවා මෙන්න මේ විදිහට උත්තර දෙක ලස්සනට අපි ලියලා තියෙනවා ඔන්න බෙදීම වැඩේ පැහැදිලිද දැන් කාටවත් ගැටලුවක් නැහැ නේ තව තව බලා ගන්න
ඔක්කොම අඹ ගෙඩි 89ක් තිබුණා පෙට්ටි දෙකකට දානවා කියන හින්දා අපි දෙකෙන් බෙදෙනවා එහෙනම් 8ට 2 වා 4යි 2 වාරයක් 4 8යි 8ෙන් 8ක් ගියාම 0යි මේ 9 මෙතෙන්ට ගෙනාවා 9යට 2 වා බැලුවා 4යි 2 වාරයක් 4 8යි 9ෙන් 8ක් ගියාම උත්තරේ 1යි පෙට්ටියක ඇති අඹ ගෙඩි ගාන කීයද 44යි ඉතුරු අඹ ගෙඩි ගාන කීයක් වෙනවද එකක් වෙනවා ඔන්න ඔය විදිහට ඔයාලට හදන්න කියලා ඒ කියන්නේ දැන් හරි නේද ලස්සනට වැඩේ කරන්න පුළුවන් නේද අපේ හැදිර කෙනෙක් ඉන්නවද කියලා මට ඉස්සෙල්ලා කියන්නේ කාට හරි සර් මට මේ වැඩේ තේරුන්නේ නැහැ ඒකම එහෙම කෙනෙක් ඉන්නවද නෑ නේද නෑ පුතාල හැමෝටම තේරෙන සර් කියලා දුමු රයිට් ලස්සනට හදාගන්න පුතේ ලස්සන හදා මුදල පැහැදිලිව හදා ගන්න මුදේ ලස්සන හදා ගන්න මුදේ හැමෝම හැම දවසෙම පන්තිර සම්බන්ධ වෙන්න. ඒතකොට පුතාලට මේ වැඩේ ලේසි. ලස්සනට හදාගන්න කලබලිය හදන්නේ අඩි රූල් තියලා ඉවි ඇඳලා ලස්සනට හදන්න ඕනේ ඉවස හොඳයි හදුවද හොඳයි පුතේ ඉවරයි සර්. නැයි. ඉවරයි සර්. හොඳයි පුතේ හොඳයි. තව හදනා ඉන්නවද? තව හදනා ඉන්නවද? තව හදනා ඉන්නවද? නෑ නේද? හරි පුතේ. මම පුතා තව හදනා ඉන්නවද නෑ නේද? රයිට්. හරි. වීඩියෝ ඕන් කරන්න සමහරව වීඩියෝ ඔෆ් කරලා තියෙන්නේ. වීඩියෝ ඕන් කරන්න හැමෝම. හරි. මම පුතාලගේ දෙවනි ගානට යනවා. හොඳට අහගන්න ඕන මම මේක මකනවා. රයිට්. හොඳට බලා ගන්න පුතාලගේ දෙවනි ගාන. මෙන්න දෙවනි ගාන. එතකොට දෙකේ දෙකේ එතන බලන්න ප්‍රශ්න අංක දාලා තියෙන විදිය දෙක දාලා ආය රෝම ඉලක්කංගෙ එකක් තියෙනව නෝ. එතකොට දෙකේ රෝම ඉලක්කංක එක කොහොමයි දාන්න ඕනේ පුතා? හරිද රයි. මෙහෙම කියනවා. පොත් 92ක්. පොත් කීයක් තියෙනවද? 92ක් තියෙනවා. එක එකට 4 බැගින්. එක්කෙනෙකුට කීයක් එන්න ඕනේද? 4 බැගින්. කී දෙනෙකුට ලබා දිය හැකිද? එහෙනම් පුතේ පොත් 92යි. එක්කෙනෙකුට 4ක් දෙනවා නම් 92 කීයෙන්ද බෙදන්න ඕනේ? 4. මෙන්න 92 4ෙන් බෙදා ගන්නා විදිය. හොඳට බලා ගන්න. 92 ලියුවා කීයෙන්ද අපි බෙදන්නේ? 4. මෙන්න 4ෙන් බෙදන්න ලියු. හොඳට බලා ගන්න පුතා. 9 ගත්තා. 9ට බලනවා 4 ඒවා.
පුතාල දන්නවා හතර වරක් චක්කරේ මෙන්න බලන්නකෝ හතර වරක් එක 4යි හතර වරක් දෙක 8යි හතර වරක් 3 ගත්තොත් 12 වෙනවා වැඩි අපි ගන්නෙ අඩු ගාන එහෙනම් තියෙන්නේ කීයද 2යි හතර වාරයක් 2 උත්තරේ කීයද 8යි 9න් 8ක් අඩු කළාම 1ක් ඉතුරුයි හොඳට බලා ගන්න වෙනදී මෙන්න මේ දෙක ඔයාලා මෙතෙන්ට ගේනවා දැන් 12යි 12ට බලනවා හතරේවා පුතාලා දන්නවා හතර වරක් එක 4යි හතර වරක් දෙක 8යි හතර වාරයක් 3 තමයි 12යි කියලා කියන්නේ එහෙනම් අපි මෙතෙන්ට දානවා කීයක්ද 3ක් හතර වාරයක් 3 12යි 12න් 12ක් උත්තරේ කීයද 0 එහෙනම් එක් කෙනෙකුට පොත් හතර ගානේ දුන්නොත් කී දෙනෙකුට දෙන්න පුළුවන්ද 23 දෙනෙකුට දෙන්න පුළුවන් අන්න උත්තරේ ගන්න විදිය එහෙනම් පුතේ එක් කෙනෙකුට පොත් හතර ගානේ දුන්නා නම් කී දෙනෙකුට දෙන්න පුළුවන්ද 23 දෙනෙකුට දෙන්න පුළුවන් තේරුණාද එහෙනම් අපි මෙතනින් ලියා ගන්නවා රෝමිලා අංකයක දාපු තැනේ පොත් බෙදා දිය හැකි ගණන පොත් බෙදා දිය හැකි ගණන අන්න ලිව ලස්සනට පොත් බෙදා දිය හැකි ගණන ඔයාලා ලස්සන අකුරෙන් ලියන්න ඕනේ කීයක් එනවද 23ක් එනවා ඔන්න උත්තරේ එතකොට මේ තියන්නේ කීයෙන් බෙදලාද 4ෙන් බෙදලා 4ෙන් බෙදන්න පුතලට අමාරු නෑ නේද ගැටලුවක් නෑ නේද ඔන්න අපි හදා ගන්නා විදි තේරුණාද තව තව බලා ගන්න හොඳට 9යට 4ේ වා 2යි 4ේ වා 2ක් 8යි 9න් 8ක් ගියාම 1ක් ඉතුරු මේ දෙක ඔයාලා මෙතෙන්ට ගේ 12ට 4ේ වා 3යි 4 වාරයක් 3 12යි 12න් 12ක් උත්තරේ කීයද 0යි එහෙනම් ඔයාලෙන් අහන්නේ කී දෙනෙකුට පොත් දෙන්න පුළුවන්ද කියලා අහනවා කී දෙනෙකුට දෙන්න පුළුවන්ද 23 දෙනෙකුට දෙන්න පුළුවන් ඔන්න හදා ගන්න විදි තේරුණාද ලස්සන හදා ගන්න ලස්සන හදා ගන්න හොඳට පැහැදිලිව නිරවුල ලස්සන හදා ගන්න ඉවරයි සර්. දැන් තේ හොඳයි. අමාරු ගේ කිනවා නම් අහන්න ඈ. ලැජ්ජ වෙන්න එපා පුතේ අමාරු ගේ කිනවා නම් අහන්න සර් තව තවත් කියලා දෙන්න. සර් මගේ ස්කෝල් ගණන් පේපරේට වැඩිම ලකුණු. හොඳයි කීයද පුතේ ලකුණු 98යි හා හොඳයි පුතා කොහෙද ඉස්කෝලේ පුතාගේ නගුරං කඩවල කොහෙද කුරුණෑගල නගුරං කඩවලද හා හොඳයි පුතේ හොඳයි පුතාට කෝකද වැදිලා තිබුණේ මේ වෙදීම ගන්නක් අත ඇරිලා දැක්කේ ආ ඒකනේ තින්නේ නේද අපරාධනේ ඔය දැන් බෙදීම පුතාට පුළුවන් ඇතේ ගැටලුවක් නැහැ නේද ආ තව ටිකක් හොඳ නෝනන්ද වැටි කරන් සීන් සී එක ගන්න ඒක හොඳයි නේද ආ සර් මගේ 95යි ඔව් පුතා ඉස්කෝලේ කොහෙද පුතේ බෝයකු බෝයගනේ මහාවිද්‍යාලය කොහෙද කුරුණෑගල කුරුණෑගල හොඳයි පුතේ ඈ හොඳයි පුතා මාස්ටර් වැටි කරන් තේරුණා ශිෂ්‍ය විභාගයේ කොහමද සමත් වෙන්න බලන්න තේරුණා ශිෂ්‍ය විභාගයේ සමත් වෙලා හොඳ ස්කෝලේකට යන්න බලන්න ඒක තමයි ඔයාලගේ හිතේ තියෙන එකම දේ හොඳට වැඩි ලකුණු අරගෙන ශිෂ්‍ය විභාගයේ පාස් වෙන්න පුතාලා දන්නවනේ ගණිත ප්‍රශ්න පත්‍රයේ ලේසියෙන් අමාරු නෑනේ නේද ඈ ගණිත ප්‍රශ්න පත්‍රේ හොඳ ලකුණු ටිකක් ගන්න පුළුවන් ඉතින් සර් මේ උදව් කරන්නේ අන්න ඒකයි පුතාලට තේරුණා හොඳ ලකුණු ටිකක් ගන්නයි මේ උදව් කරන්නේ ඉතින් ඔයාලා මහන්සි වෙලා මොනවද වැඩි ටික කළොත් පුතාලට ශිෂ්‍ය විභාගයේ පාස් වෙන්න බැරි නෑ
එමත් පාසලම දෙ ස්කූලේ දෙ කියලා නේද රටට බැරදායි කුජලෙක් වෙන්න ඕන හොඳ රැකියාවක් කරන්න නේද ඒක නම් අපිට තරගින් බලාපොරොත්තු වෙන්න තමයි අපේ තාත්තලා එහෙම මොකක් අපිට ගොඩාක් වටිනවා නේද හරි අපි අම්පු තරගේ දෙවෙනි ගානට මුදේ දෙකේ උමිලක් අංක දෙක හැමෝම හරි නේද ගැටුවක් නැහැ නේද මෙන්න අංක දෙක බලා ගන්න පුතලෙන් අහනවා මෙහිම කතාවක් එම පොත් ප්‍රමාණයම ඒ කියන්නේ මේ තියෙන පොත් ඥානම 92ම වගේ අහනවා තුන බැගින් දුන්නොත් ඒ කියන්නේ කියන්න බෙදන්න කියලා කියන්නේ තුනෙන් බෙදුවොත් කී දෙනෙකුට දෙන්න පුළුවන්ද කියලා අහනවා උදාහරණ කරන්න මෙහෙමයි හොඳට බලා ගන්න රෝමිලක් අංක දෙක කියලා දැම්මා හරිද දෙකේ රෝමිලක් අංක දෙක දැන් පුතාලගේ 92 බෙදන්න ඕනේ කියෙන්ද 3 කියලා බෙදන්න ඕනේ 3 ඔන්න අපි 92 3ෙන් බෙදන්න ගත්තා හොඳට බලා ගන්න පුතා වරද්ද ගන්න එපා උදේ හොඳට බලා ගන්න 9ට බලනවා 3ේම 3 වර චක්‍රය දන්නවනේ 3 වරක් 1 3යි 3 වරක් 2 6යි 3 වරක් 3 9යි එහෙනම් මෙතෙන්ට ගත්තා කීයද 3යි 3 වරක් 3 කීයද 9යි 9ෙන් 9ක් උත්තරේ කීයද 0යි ඊට පස්සේ මේ දෙක ගේන්න මෙතෙන් දෙකට බලන්න තුනේවා තියෙනවද කියලා දෙකට තුනේවා නැහැ නේද පුතේ දෙකට තුනේවා නැහැ එහෙනම් අපි මෙතෙන්ට දාන්නේ කීයද බිංදු තුන් වාරයක් බිංදුව කීයද බිංදුවයි දෙකෙන් බිංදුවක් ගියාම උත්තරේ කීයද දෙකයි එහෙනම් හොඳට මතක තියාගන්න පුතලෙන් අහනවා කී දිනෙකට දෙන්න පුළුවන්ද 30 දිනෙකට දෙන්න පුළුවන් හැබැයි අහනවා පොත් කීයක් ඉතුරු වෙනවද කියලා අහනවා අන්න ඉතුරු වෙන පොත් ඥාන තියෙනවා කීයද දෙක එතකොට පොත් බෙදා දී හැකි ගණන 30යි අපි ඊළඟට මෙතන ලියා ගන්නවා ඉතිරි ගණන සමාන ලකුණු දාලා කීයක් ඉතුරු වෙනවද දෙකක් ඉතුරු වෙන ඔන්න හදා ගන්නවා පොත් බෙදා දෙන්න පුළුවන් ගාන 30ක් ඉන්නවා කීයක් ඉතුරු වෙනවද දෙකක් ඉතුරු වෙන. ඔන්න හදා ගන්න පිළිවෙල. පුතල ලස්සනට පිළිවෙලට හදා ගන්න බලන්න. අපි ඊළඟ ගාන කතා කරලා අවසන් කරනවා. හැමෝම ලස්සන හදා ගන්න ඕනේ ඉවරයි සර් හොඳයි පුතේ ඉවරයි සර් හොඳයි ඉවරයි හොඳයි පුතේ හැමෝම හරි නේද හරි මේ ගාන අපි කතා කරලා අවසන් කරමු උතලගේ තුන්වෙනි ගාන හරි මේක හදලා අපි අවසන් කරනවා හොඳට බලා ගන්න එතකොට මම මේක මකන්නද හැමෝම හරි ගැටුවක් නැහැ නේද ඔන්න උතලයි ගාන නිකුවා මෙතෙන් දාගන්නේ කීයද 3 කීයද දාගන්නේ 3 දාන හොඳට කියවන්න ඕන දෙවතාවක්වත් උස්සව ශාලාවක ඇති පුටු 95ක් පුඩු කීයක් තියෙනවද 95ක් තියෙනවා 95ක් එසම් එක මේසයකට හතර බැගින් ආ ඒ කියන්නේ හතරෙන් බෙදන්න කියලා කියන්නේ එක මේසයකට හතර බැගින් මේස කීයක තැබිය හැකිද ඉතුරු වෙන පුඩු ගාන කීයද කියලා අහනවා ඒ කියන්නේ හරියටම බෙදෙන්නේ නැතුව ඇති නේද පුතේ අපි බලමු දැන් පුතාලා දන්නවා හතරෙන් බෙදා ගන්න කීයද තියෙන්නේ 95 right මෙතනින් ගත්තා 95 බෙදන්නේ කීයද හතරේ ඔන්න හතරෙන් බෙදන්න ලියු හතර වරක් 9ට බලනවා හතර වරක් හතර වරක් 1 4යි හතර වරක් 2 කීයද 8යි එහෙනම් මෙතෙන්ට ගත්තා දෙක හතර වාරයක් 2 උත්තරේ 8යි 9ෙන් 8 ගියාම කීයද 1යි දැන් මේ පහත් පුතාලා පහලට ගියේ 15ට බලනවා හතරේවා
උතල දන්නවා හතර වරක් එක හතරයි හතර වරක් දෙක අටයි හතර වරක් තුන 12යි හතර වරක් හතර ගත්තොත් 16යි වැඩි එහෙනම් අපි ගන්න කීයද 3යි මෙතෙන්ට ගත්තා හතර වාරයක් 3 කීයද 12යි උතල බලනවා 15ෙන් 12ක් අඩු කර ගන්නවා සර් මේ තියෙන ලේසි විදිහට කියලා දෙන්නේ 15ෙන් 12ක් අඩු කර ගන්නවා 12 13 14 15 3ක් ඉතුරු වෙනවා අන්නේ තුන වාලා මෙතෙන්ට ගත්ත එහෙනම් පුතේ උත්තරෙන්න ඕනේ කීයද 3ක් එහෙනම් මේස කීයකට තියන්න පුළුවන්ද කියලා අහනවා මේස 23කට තියන්න පුළුවන් කීයක් ඉතුරු වෙනවද 3ක් ඉතුරු වෙනවා එහෙනම් අපි මෙතනින් ගන්නවා මේස ගණන කීයද 23යි ඉතිරි පුටු ගණන ඉතිරි පුටු ගණන කීයක් වෙනවද 3ක් වෙනවා මේස 23කට තියලා තව පුටු කීයක් ඉතුරු වෙනවද 3ක් ඉතුරු වෙනවා ඔන්න බලන්න කොච්චර ලේසිද කියලා වැඩි ඔන්න ඔය විදිහට අපිට හදන්න පුළුවන් නම් ගාන කිසිදු ගැටලුවක් නෑ මේ ගාන ලස්සන හදාගන්න පුතා ලස්සන දියෙන්න ඕනේ අපි හදුවස හොඳයි පුතේ හොඳයි තව හදන කීප දෙනෙක් ඉන්නවා මට පේනවා හදුවස හොඳයි හදලා ඉවරයි සර් හොඳයි හදලා ඉවරයි සර් හොඳයි right දැන් හැමෝම හරි නේද පුතේ හරි හරි ඒ කියන්නේ පොඩ ඔව් ඔන්න දැන් අද අපි කතා කළේ පුතාලාගේ එක පැත්තක් කාලය පාඩම හරි පැය 12 වලුසින් දුන්න එකක් පැය 24ට හදන්න පුළුවන් 24ෙන් දුන්න එකක් 12ට හදන්න පුළුවන් ඕනෑම වෙලාවක් ආකාර දෙකකට පුතාලාට දැන් කියන්න පුළුවන් චුට්ටක් අහන්න ගෙදර අයියලා අක්කලා ඉන්නවනම් නේද අක්කේ මම වෙලාව කියනවා හරිද එහෙම චුට්ටක් අහලා උතර පොඩු දෙන්න තව ටිකක් හොඳේරයි සර් ලොකු විශ්වාසයක් තියෙනවා පුතාලාට මේ වැඩේ හොඳට පුළුවන් කියලා ඊපස් අද අපි ඔය බෙදීම කතා කළේ අතර පුතාලාගේ 3යි 4යි කියන සංඛ්‍යා දෙක විතරයි තව බෙදන්න අපිට ගොඩක් තියෙනවා කවුරුත් කලබල වෙලා මේව කරන්න එපා තේරුණාද හෝම්වර්ක් මම දුන්නේ නෑ පුතාලාට ඒ නිසා කරන්න එපා මොකද මේවා මේ මම කියලා දෙන විදියට පුතාලාගේ ඔළුවේ තියෙන්න ඕනේ මම මේ හදන විදිහ මේව හැදෙන්න ඕනේ එහෙම වුණොත් තමයි අපිට පුළුවන් වෙන්නේ හොඳ ලකුණු ටිකක් ගන්න එහෙනම් අදර පන්තියේ පුතාලාගේ අවසන් කරන්න හදන්නේ කාට හරි අපේ ඇදෙත් තනක් තියෙනවද ගැටලුවක් තේරුම් නැත්තනක් එම තියෙනවද නෑ නෑ නේද පුතේ හරි එහෙනම් ඔන්න ඔව් පරිසම් වෙන්න ගෙදරලා හොඳට වැටි කරන්න පුතාලා ස්කෝලේ උගන්නනකොට සර් උගන්නපු දේවල් පුතාලාට ගොඩාක් උදව්වේ ඒවා හොඳට බලන්න ස්කෝලේ දෙන දේවල් පුතාලා හොඳට කරන්න මගේ ගණිතේ පන්තියේ වැඩ ටික පුතාලා හොඳට කරන්න මහන්සි වෙලා ඒතකොට පුතාලාට හොඳට ගණිතය විෂය පුළුවන් වෙයි එහෙනම් අදට පන්තියේ වැඩ ටික අවසන් කරනවා ලබන සතියෙත් අපි හරියටම අද වගේම හම්බ වෙනවා කීයද වෙලාව 8 කියන වෙලාව හැමෝම සම්බන්ධ වෙන්න පන්තියට හොඳයි හරි එහෙනම් ආයුබෝවන් සියලු දෙනාටම සුබ රාත්‍රිය ආයුබෝවන් සර් සුබ රාත්‍රිය සර් හරි පුතේ ගුඩ් නයිට් සර් තෑන්කියු ආයුබෝවන් Good night, sir. Thank you, sir. Hi, good day.